අද ඔයාලට අරන් ආවේ අඩුම අඩු මුදලට ගිහින් අ තියෙන එම්බ්‍රොයිඩ් කලෙක්ෂන් එක. මේකේ සයිසස් ඇවිල්ලා තියෙනවා මීඩියම්, ලාර්ජ්, XL කියන සයිසස් වලින් තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේක තමයි තියෙන එම්බ්‍රොයිඩ් එක. මාර ක්වොලිටි එම්බ්‍රොයිඩ් එකක් තියෙන. මේ බලන්න මාරම ලස්සන එම්බ්‍රොයිඩ් එක. ඔන්න ඔය වගේ එම්බ්‍රොයිඩ් එකක් තියෙනවා. මේකේ මෙන්න මේ වගේ මුඩි එම්බ්‍රොයිඩ් එකක් එනවා. ඊට පස්සේ මෙන්න මේ පැත්තටත් එම්බ්‍රොයිඩ් එකක් ඒ විදිහටම එනවා. ඊට පස්සේ මෙන්න මේක බලන්න කොහොමද ෆැබ්‍රික් එකේ ක්වොලිටි කොහොමද කියලා බලන්න. මේකේ ෆැබ්‍රික් එකේ ක්වොලිටි බලන්න මාරම ලස්සන ෆැබ්‍රික් එකක් තියෙන්නේ. මේකේ ලිනන් ස්ලැබ් ලිනන් එකක් එන්නේ මාරම ලස්සනයි. මෙන්න බලන්න මාරම ෆැබ්‍රික් එක බොටම් විදියට මාර විදියට ක්වොලිටි. ඒ වගේම බලන්න මෙන්න මේ එම්බ්‍රොයිඩරි මෙන්න මේ ගානට එනවා. එම්බ්‍රොයිඩරි මෙන්න මේ මෙතන ඉඳන්ම මෙන්න මෙතන ඉඳන් මෙන්න මෙච්චරම්ම එම්බ්‍රොයිඩරි එක එනවා. මේ තියෙන එම්බ්‍රොයිඩරි එක ඔන්න ඔය විදියට තියෙන එම්බ්‍රොයිඩරි එක චුට්ට චුට්ට වෙනස් වෙනවා. ඒ කියන්නේ සමහර කලර්ස් වලට කලර්ස් අනුව කලර්ස් වෙනස් වෙනවා. එම්බ්‍රොයිඩරි එකේ කලර්ස් වෙනස් වෙනවා. මේ බලන්න මෙන්න මේ කලර්ස් අනුව එම්බ්‍රොයිඩරි එකේ කලර්ස් උත් වෙනස් වෙනවා. මෙන්න බලන්න මෙන්න මේ වගේ මාරම ලුක් එකට තියෙන එම්බ්‍රොයිඩරි එකක් තියෙන. මෙන්න බලන්න කොහොමද එම්බ්‍රොයිඩරි එක කියලා බලන්න මාරම විදියට එම්බ්‍රොයිඩරි එක මහලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ කොලර්ස් තියෙන්නේ. කොලර්ස් තියෙනවා. මෙතනින් බටන්ස් තුනක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙතනින් බටන්ස් තුනක් තියෙනවා. ඒ වගේම මේ පැත්තෙන් පුංචි පොකට් එකක් තියෙනවා. ඒකේ එම්බ්‍රොයිඩරි එකක් ගහලා තියෙනවා. මේ තියෙන ඒකේ එම්බ්‍රොයිඩරි එක. ඊට පස්සේ මේකෙන් අත් තියෙනවා. මේ පුංචි අතක් තියෙනවා. ඊට පස්සේ මෙතන ඔයාලට මෙතන ලූප් එකක් එක්ක මෙතන බටන් එකක් එනවා. මේ තියෙන්නේ මේ පැත්තෙත් ඒ විදිහටම මේ පැත්තෙත් ඒ විදිහටම ලූප් එකක් බටන් එකක් එනවා. ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. මේකේ බලන්න කලර්ස් මාර විදිහට ලස්සන කලර්ස් තියෙන්නේ. කලර්ස් මේකේ කලර්ස් 16ක් ඇවිල්ලා තියෙනවා ඔයාලට. ඔන්න කලර්ස් තෝරාගන්න නම් පට්ට කලෙක්ෂන් එකක් තියෙනවා. මේකේ කලර්ස් 16ක්. ඒ කියන්නේ එකක් දෙකක් නෙමෙයි කලර්ස් 16ක්ම ඇවිල්ලා තියෙනවා. මෙන්න බලන්න. මෙන්න මේක මම පෙන්නන්නේ බ්ලූ කලර් එක. මේ තියෙන්නේ මෙන්න මේක බ්ලූ කලර් එක. ඊට පස්සේ බලමු වටේ මැහිලා තියෙන විදිය, වාටිය කොහොමද ගිහිල්ලා තියෙන විදිය බලන්න මාරම විදියට ලස්සනට මේක මැහිලා තියෙනවා. ඔන්න ඔය විදියට වාටිය ගිහිල්ලා තියෙනවා. මේකේ කලර්ස් ටික බලමු. මේකේ කලර්ස් බලන්න කලින් මම ඔයාලට මේකේ සයිසස් කියන්නම්. මේකේ තියෙන්නේ මීඩියම්, ලාර්ජ්, XL කියන සයිසස් තුනෙන් තමයි ඇවිල්ලා තියෙන්නේ. මේ ඩ්‍රෙස් එකේ ප්‍රයිස් එක වෙන්නේ 1990. මෙතනින් ඔයාලට සයිස් ටික බලා ගන්න පුළුවන් මොන සයිසස් කියලා. මේක ඔයාලට ගන්න පුළුවන් විදිය තමයි මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා WhatsApp number එකට දාන්න 077 240 10 10 කියන WhatsApp number එකට ස්ක්‍රීන්ෂොට් එක දාලා ඔයාලට මේක ඕඩර් කරගන්න පුළුවන්. බලමු මොනවද තියෙන කලර්ස් කියලා මම පෙන්නන්නම් ඔයාලට. මේකේ බ්ලූ කලර් එක. මේ තියෙන ලස්සන බ්ලූ කලර් එකක් තියෙනවා ඔයාලට. මෙන්න මේ බලන්න බලන්න මෙන්න මේක කලර් එක තියෙන්නේ. මේ කලර් එක ඔරෙන්ජ් කලර් එක. මේ තියෙන ඔරෙන්ජ් කලර් එක. ඒකේ ඔරෙන්ජ් කලර් එකෙත් ඔන්න ඔය විදිහට එම්බ්‍රොයිඩර් එකක් තියෙනවා. එම්බ්‍රොයිඩර් එක වෙනස් වෙනවා. පොඩ පොඩ වෙනස් වෙනවා. කලර්ස් තමයි වෙනස් වෙන්නේ. ඒ වගේම මේ පැත්තේ එම්බ්‍රොයිඩර් එක ඒ විදිහටම යන්නේ. ඒක පින්ක් කලර් එක. පින්ක් කලර් එකේ එම්බ්‍රොයිඩර් එක බලන්න ඔන්න ඔය විදිහට මාරම ලුක් එකට තියෙන පින්ක් කලර් එකේ එම්බ්‍රොයිඩර් එක කොහොමද බලන්න ක්වොලිටි පින්ක් කලර් එකේ එම්බ්‍රොයිඩර් එකත් මෙන්න මේ විදිහට තියෙන්නේ. ඔන්න ඔය විදිහට එම්බ්‍රොයිඩර් එක තියෙන්නේ. ඊට පස්සේ මේක කලර් එක බලන්න මේ තියෙන මේක පින්ක්. මේ පින්ක් කලර් එක. මේ තියෙන්නේ මේක පින්ක්. ඊට පස්සේ මේ කලර් එක තියෙනවා. මෙන්න මේ කලර් එක. ඒකෙත් එම්බ්‍රොයිඩර් එක බලන්න මාරම ලුක් එකේ එම්බ්‍රොයිඩර් එකත් කොහොමද ඒකෙම. ඊට පස්සේ යෙලෝ කලර් එක තියෙනවා. මෙන්න මේක යෙලෝ කලර් එක. ඒකෙත් එම්බ්‍රොයිඩර් එක බලන්න මාර ලස්සනට හදලා තියෙනවා. සුපිරිම සුපිරි එම්බ්‍රොයිඩර් එකක් තමයි තියෙන්නේ. මේ බලන්න සුපිරිම එම්බ්‍රොයිඩර් එක. ඔන්න ඔය විදිහට එම්බ්‍රොයිඩර් එක තියෙනවා. මේක ගෝල්ඩන් යෙලෝ. ගෝල්ඩන් යෙලෝ එකේ එම්බ්‍රොයිඩර් එක බලන්න මාර ලස්සනයි. එම්බ්‍රොයිඩර් එකේ කලර්ස් තමයි වෙනස් වෙන්නේ. මේ තියෙන ගෝල්ඩන් යෙලෝ. මේ මම කලින් පෙන්නුවා බ්ලූ එක. ඒක බ්ලූ එක. මේක ග්‍රීන් එක. මේ ග්‍රීන් එක. මේකෙත් එම්බ්‍රොයිඩර් එක බලන්න මාරම ලස්සනට තියෙනවා. ඉතින් ආයේ කියන්න වචන නෑ එම්බ්‍රොයිඩර් එකේ. මේ ග්‍රීන් එක. ඔන්න ඕක ග්‍රීන් එක. ඒකෙත් බලන්න මාරම ලස්සනයි. මේ එම්බ්‍රොයිඩර් එක මෙන්න මෙච්චරක් තියෙනවා. මෙන්න මෙච්චරක් තියෙන. එතකොට මෙන්න මෙතන ඉඳන් මෙන්න මේ ගානට වගේ ෆ්‍රොක් එකෙන් භාගයක් වගේ තමයි, ඔව් භාගයක් වගේ තමයි එම්බ්‍රොයිඩර් එක වදින්නේ. ඊට පස්සේ මෙතන එනොත් ඉතින් පුංචි එම්බ්‍රොයිඩර් එකක් වදිනවා. මේ තියෙන්නේ ඒ එම්බ්‍රොයිඩර් එක. මේ බලන්න ඔන්න ඔය විදියට තමයි තියෙන්නේ එම්බ්‍රොයිඩර් එක. ඒකේ එම්බ්‍රොයිඩර් එක. මේක ග්‍රීන් එක. ඊට පස්සේ මේ කලර් එක තියෙනවා. මෙන්න මේක බ්ලැක් එකට හුරු කලර් එකක්. ඔන්න ඕක හරියටම කලර් එක බලන්න, කලර් එක බලලා ඕඩර් එකක් දාගන්න පුළුවන්. මෙන්න මේ කලර් එක. ඔය තියෙන මේ කලර් එක. ඊට පස්සේ ආයෙත් මේ ගෝල්ඩන් යෙලෝ එක තියෙනවා. මං ඉස්සෙල්ලා ඔයාලට ගෝල්ඩන් යෙලෝ එක පෙන්නුවා. මේකේ ග්‍රීන් එක මටත් මතක නෑ කලර්ස්. මේකේ ග්‍රීන් එක. මේ තියෙන ග්‍රීන් කලර් එක. ඔය තියෙන ග්‍රීන් කලර් එක. මේකේ තව ග්‍රීන් එකක් තියෙනවා. මේ ග්‍රීන් එකත් මාර ලස්සනයි. මේ තියෙන මෙන්න මේකත් මාර ලුක්. මේ කලර් එකක් තියෙනවා. ඊට පස්සේ බ්ලූ එකක් තියෙනවා. මේ බලන්න මේ බ්ලූ එක බලන්න. මාරම ලුක් බ්ලූ එකක් තියෙන්නේ. පොඩ්ඩක් වෙනස්. මං ඉස්සෙල්ලා පෙන්නුව බ්ලූ එකට වඩා චුට්ටක් වෙනස් වෙනවා. කලර් එක පොඩ්ඩක් වෙනස් වෙනවා. මේ තියෙන්නේ බ්ලූ එක. ටික තමයි ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට මේක ඕඩර් කරගන්න පුළුවන් දවස් 3ක් වගේ කාලයක් ඇතුළත ඔයාලට ගෙදරට ඕඩර් කරගන්න පුළුවන්. 077 240 10 19 කියන WhatsApp නම්බර් මැසේජ් එකක් දාලා ඔයාලට ඕඩර් එකක් දාගන්න පුළුවන්..